අතුරු මාර්ගයක සිට යතුරු පැදියක් ප්‍රධාන මාර්ගයට ඇතුළු කිරීමට උත්සාහ කිරීමේදී මේ අනතුර සිදුව තිබෙනවා. අද උදේ 8ට පමණ යතුරු පැදිය කාර්යාල සේවකයන් ප්‍රවාහනය කරන බස් රථයක ගැටීමෙන් යතුරු පැදිකරු එම ස්ථානයේදීම මිය ගියා. මේ අතර මඩකලපුව ත්‍රිකුණාමලයේ ප්‍රධාන මාර්ගයේ කින්නියා උප්පාරුපාලම අසලදී කැබ්‍රදයක් හා යතුරු පැදියක් ගැටි අද උදෑසන සිදු වූ තවත් අනතුරකින් යතුරු පැදිකරු එම ස්ථානයේදීම මිය ගියා. අනතුරින් මිය ගියේ කින්නියා ආලන්කේලි ප්‍රදේශයේ පුද්ගලෙක්. කින්නියා පොලිසිය සිදුවිය සම්බන්ධයෙන් පරීක්ෂණ පවත්වනවා. මේ අතර ඊයේ දහවල් හිඟුරක්ගොඩ පන්සල්ගොඩල්ල මාර්ගයේ කවුඩුල්ල මහා විද්‍යාලයේ ඉදිරිපිටදී ටිපර රථයක් හා යතුරු පැදියක් ගැටීමෙන් සිදු වූ තවත් අනතුරකින් යතුරු පැදිකරු එම ස්ථානයේදීම මිය ගොස් තිබෙනවා. යතුරු පැදිය ගමන්ගත් තවත් පුද්ගලයෙකු බරපතල තුවාල ලබා පොළොන්නරුව රෝහලට ඇතුළත් කෙරුණා. අනතුර සම්බන්ධයෙන් හිඟුරක්ගොඩ පොලිසිය පරීක්ෂණ පවත්වනවා.